මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පාන් පිටි පාවිච්චි නොකර ඒ වගේම ගිතෙල් පාවිච්චි නොකර ගොඩක් රසට ක්‍රිස්පියට සමෝසා හදන්නේ කොහොමද කියලා. ඉතින් මගේ සමෝසා හදන කලින් වීඩියෝස් බලපු ගොඩක් දෙනෙක් තිබ්බ ලොකුම ප්‍රශ්න තමයි සමෝසා හදාගන්න ගී හොයාගන්න නැති එක. ඉතින් ඒ නිසා අද වීඩියෝ එකේදී ගී පාවිච්චි නොකර ඒ වගේම පාන් පිටි පාවිච්චි කරන්නෙත් නැතුව ගොඩක් රසට ක්‍රිස්පියට කඩෙන් ගන්නවට වඩා රසට සමෝසා ගෙදරදිම හදාගන්න හැටි මම කියලා දෙනවා. ඉතින් අපි බලමු මේ විදිහට ගොඩක් රසට සමෝසා ගෙදරදිම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා දැනටමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඒ වගේම මේක ළඟින්ම තියෙන පුංචි bell icon එක ඒකත් click කරන්න. ඉතින් මම අද සමෝසා හදන්න පාන් පිටි වෙනුවට පාවිච්චි කරන රුලන්. ඉතින් අපි සමෝසා හදන්න පාවිච්චි කරන රුලන් එක ගොඩක් තුනී රුලන් එකක් වෙන්න ඕනේ. අපි ලංකාවේ තියෙන අර ඇට ගති තියෙන රුලන් එක පාවිච්චි කරනවා නම් ඒක බ්ලෙන්ඩ් එකේ කොටලා ගන්න. ඔයා කඩෙන් මම පාවිච්චි කරන වර්ග රුලන් හොයනවා නම් ෆයින් සෙමොලිනා කියන වර්ගේ පාවිච්චි කරන්න. මෙතන රුලන් කෝප එකක් අරගෙන තිනවා ග්‍රෑම් 160ක් මෙතන තියෙනවා. ඊට අමතරව ලුණු හැඳි කාලක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මෙතන මම ගී වෙනුවට දී කරගත්ත බටර් තමයි අරගෙන තියෙන්නේ. බටර් ග්‍රෑම් 60ක් අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් මගේ සමෝසා හදන වීඩියෝ එකේදී මතක් කළා. ඔයාලට බටර් හොයාගන්නත් නැත්නම් ඒ වෙනුවට පොල් තෙල් හරි පාවිච්චි කරන්න පුළුවන් මේ ප්‍රමාණයෙන්. ඊට අමතරව වතුර මිලිලීටර් 80ක් අවශ්‍ය වෙනවා. ඒ වගේම ෆිලින් එක හදාගන්න හොඳින් තඹ ගත්ත අල ග්‍රෑම් 400ක් අරගෙන තියෙනවා. ඒ වගේම හීනෙට කපාගත්ත ලුණු ගෙඩි භාගයක් ඉඟුරු සුදු ලුණු තලාගෙන අරන් තියෙනවා. ඒ වගේම අමිරිස් කරල් දෙකක් අරගෙන තියෙනවා. කරපිංචා ටිකක් අරගෙන තියෙනවා. ඊළඟට ග්‍රීන් පීස් කෝප කාලකට ටිකක් වැඩියෙන් අරගෙන තියෙනවා. මම මේ පාවිච්චි කරන ෆ්‍රෝසන් ග්‍රීන් පීස් එක මම මේකට උණු වතුර ටිකක් දාලා විනාඩි 5ක වගේ තියලා පෙරලා තමයි අරගෙන තියෙන්නේ. ඊට අමතරව ගම්මිරිස් කුරු තේ හැඳි භාගයක්, මිරිස් කුරු තේ හැඳි එකක්, ඒ වගේම කහ කුරු තේ හැඳි කාලක් අරගෙන තියෙනවා. ඒ වගේම මෙතන අබ ටිකක් අරගෙන තියෙනවා. ඊට අමතරව සූදුරු සහ කොත්තමල්ලි කුඩු කාල බැගින් පාවිච්චි කරනවා. ඒ වගේම රසියන්න ලුණු පාවිච්චි කරනවා. ඒ වගේම පොල් තෙල් ටිකක් අවශ්‍ය වෙනවා. මම මේ පාවිච්චි කරන ප්‍රමාණය වීඩියෝ එකට පල්ලෙහා තියෙන info box එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න. මම මුලින්ම කරන්නේ මේ වගේ මික්සින් බෝල් එකක් අරගෙන ඒකට රුලන් ටික දාගන්නවා. ඊළඟට මේකට බටර් ටිකක් දාගන්නවා මේ විදිහට. ඊළඟට ලුණු ටිකක් දාගන්නවා. ලුණු ඉතින් ඔයාගේ රසය අනුව වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා එකට. මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරාට පස්සේ මේ විදිහට එකතු කරලා ගුලියක් හදන්න පුළුවන් මට්ටමට එනවා මිශ්‍රණය. අන්න ඒ මට්ටමට එනකම් මිශ්‍ර කරන්න. ඊළඟට මම වතුරකින් ටිකෙන් ටික දාමමින් මේක හොඳින් අනා ගන්නවා. ඉතින් වතුරකින් ටිකෙන් ටික දාන්න. මොකද ඔයාලට අවශ්‍ය වෙන වතුර ප්‍රමාණය චුට්ටක් එහා මෙහා වෙන්න පුළුවන්. ඉතින් අපි මේ අනාගන්න ඩෝ එක තරමක් ඝන ගතියක් තියෙන නමුත් වීලි ගතියක් නැති ඩෝ එකක් වෙන්න ඕනේ. අපි රොලන් වලට වතුර එකතු කරාපුවාම ටික වෙලාවක් යද්දී ඩෝ එකේ ටිකක් වීලි ගතියක් එනවා. ඉතින් ඒ වගේ වීලි ස්වභාවයක් ඇති නොවන මට්ටම දක්වා වතුර එකතු කරන්න. ඩෝ එක මේ විදිහට අදාළ මට්ටමට අනාගතට පස්සේ අපි තවත් මේක විනාඩි 5ක් හොඳින් නීට් කරගන්න ඕනේ මේ විදිහට. විනාඩි 5ක් එක දිගට මේ ඩෝ එක හොඳින් නීට් කරගෙන යද්දී හොඳ මෘදු ගතියක් ඇති වෙනවා ඩෝ එකේ. ඊළඟට මම මේක මේ විදිහට තෙත රෙද්දකින් උඩින් කවර් කරලා පැය භාගයක් පැත්තකින් තියනවා. ඒ අතර අපිට පුළුවන් මේකේ ෆිලින් එක හදාගන්න. මම එකට මේ වගේ භාජනයක් ලිපෙන් තියලා ඒක හොඳින් රත් වුණාට පස්සේ පොල් තෙල් තේ හැඳි දෙකක් වගේ දානවා. පොල් තෙල් ටික හොඳින් රත් වෙගෙන එද්දී අබ ටික දානවා. ඊළඟට පොල් තෙල් එක අබ ටික මෙහෙම හොඳින් පිපුරුවාට පස්සේ මම එකට හීනෙට කපාගත්ත ලුණු ටික එකතු කරනවා. ඒ වගේම මේ වෙලාවේදී කරපිංචා ටිකත් එකතු කරනවා. ඒ වගේම අමු මිරිස් ටිකක් දාගන්නවා. දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ලිපේකින්දර මධ්‍යම මට්ටමේ තියාගන්න. ඊළඟට මේ ටික හොඳින් බැදීගෙන එද්දී මම තලාගත ඉඟුරු සුදු ලුණු දෙක දානවා. ඒ වගේම ග්‍රීන් පීස් ටිකත් මේ වෙලාවෙදි දානවා. දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. විනාඩි 2ක් 3ක් යද්දී ග්‍රීන් පීස් ටිකත් හොඳින් තැම්බෙනවා. ඊළඟට මම මේකට මිරිස් කුඩු ටික, ගම්මිරිස් කුඩු ටික, කහ කුඩු ටික, ඒ වගේම සූදුරු කුඩු, කොත්තමල්ලි කුඩු, ලුණු කුඩු මේ ඔක්කොම එකතු කරනවා. එකතු කළා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා මේ ඔක්කොම. මේ ටික හොඳින් මිශ්‍ර කරලා විනාඩි 2ක් 3ක් ලිපේ තියන් ඉඳලා ඊළඟට මම අල ටික දානවා. අල ටික මම මේ විදිහට පොඩියට පොඩි කරගත්තා. ඊළඟට අල ටික ටෙම්පරාදුවත් එක්කලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට අපි මේක තවත් විනාඩි 2ක් 3ක් විතර ලිපේ තියාගෙන උයන්න ඕනේ. ඉතින් මේ වෙද්දී අපේ ෆිලින් එක ලෑස්ති. ඊළඟට මම මේක ලිපෙන් ඉවත් කරලා වෙනත් භාජනයකට මාරු කරගන්නවා. මේ විදිහට අපේ ඩෝ එකත් නියම මට්ටමට ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට මම මේක මික්සින් බෝල් එකේ මේ විදිහට එළියට ගන්නවා. ඔයාලට පේනවා දැන් එකේ හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා කියලා. ඊළඟට මම මේක මේ විදිහට ටිකක් රෝල් කරගෙන ඊළඟට මේක කොටස් දෙකකට කපා ගන්නවා මේ විදිහට.
ඊළඟට මම එක් කොටසක් අරගෙන කලින් මික්සින් බෝල් එකටම දාලා ඒක රෙදි කෑල්ලෙන් වහනවා. ඊළඟට ඉතිරි කෑල්ල තවත් මේ විදියට හොඳින් දිගට රෝල් කරගන්නවා. ඊළඟට මම මේක කෑලි 6කට මේ විදියට බෙදලා වෙන් කරගෙන මේ විදියට කෑලි කපා ගන්නවා. ඉතින් මම අද හදන්නේ ෆින්ගර් ෆුඩ් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන් මිනි සමෝසා. ඊළඟට මම මේ එක එක කොටස අරගෙන මේ විදියට බෝල කරගන්නවා හොඳින්. ඊළඟට මම මේකෙන් එක බෝලයක් අරගෙන ඉතින් ටික කලින් මික්සින් බෝල් එකටම දාලා තෙතරෙද්දෙන් වහලා තියෙනවා. ඊළඟට අපිට මේක තුනී කරගatti යටට එහෙ ගන්න මේ වගේ පුංචි ආට පිටි ප්‍රමාණයක් ඕනේ වෙනවා. ඔයාලට ඉතින් ආට පිටි නැත්නම් පාන් පිටි උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට පිටි බෝල වලින් එකින් එක අරගෙන මේ වගේ ටිකක් තුනී කරගන්නවා. ඊළඟට මේ විදියට රෝලින් පින් එකෙන් එක හොඳින් තුනී කරගන්නවා. මේක ඕවල් ෂේප් එක එන්න තමයි අපි තුනී කරගන්න ඕනේ. මේ විදියට දෙපැත්ත හරවමින් හොඳින් තුනී කරගන්න මේක. මේක තුනී කරගatti මේ වගේ මැද මහතට කෙරවල් දෙක හීනට හිටින් තමයි තුනී කරන්න ඕනේ. මොකද මේ මැද හොඳට මහතට තුනී කරගත්තොත් අපිට හදාගන්න ගොට්ටේදී ගොඩක් වැඩි ප්‍රමාණයක් පිරවුම දාලා ලොකුට සමෝසයක හදාගන්න පුළුවන්. ඒක ඔයාලට ඉදිරියේ තේරෙයි. ඊළඟට මම මේක මේ විදිහට මැදින් කොටස් දෙකකට කපා ගන්නවා මේ විදිහට. ඊළඟට මේ කපාගත්ත කෙරවලේ එක පැත්තකට මෙන්න මේ විදිහට වතුර ටිකක් ගා ගන්නවා. ඊළඟට වතුර ගාගත්ත කොටස උඩට හිටින්න මෙන්න මේ විදිහට නමා ගන්නවා. පැහැදිලිව බලන්න වීඩියෝ එක. ඊළඟට මේක ඇඟිලි වලින් හොඳින් සීල් කර ගන්නවා. ඊළඟට මේක මෙන්න මේ විදිහට උඩට හරවලා අපේ පිරවුම මේක ඇතුළේ පිරව ගන්න පුළුවන්. ඉතින් මේ කෙරවල හොඳින් සීල් වෙන්න ඕනේ. මොකද නැත්නම් අපේ පිරවුම බදිද්දී එළියට එනවා. ඊළඟට මේ වගේ හැඳි එකයි කාලක් වගේ දාලා හොඳින් ඒක යටට තද කර ගන්නවා. මේ විදිහට හොඳින් තද කර ගන්න. එතකොට මැද හොඳට පිම්බිලා හිටනවා සමෝසා එකේ. ඊළඟට මෝට්ටුව තියෙන පැත්තට ප්‍රතිවිරුද්ධ පැත්තේ මෙන්න මේ විදිහට වතුර ටිකක් ගාලා ඒක මැද්දෙන් මෙන්න මේ විදිහට රැල්ලක් හදා ගන්නවා. ඊළඟට රැල්ල තියෙන කොටස සහ මෝට්ටුව ආරම්භ වෙන තැන මෙන්න මේ විදිහට ලං කරලා ඊළඟට මේ දිගටම මේ විදිහට හොඳින් සීල් කරගෙන යනවා. මේක හොඳින් මේ විදිහට සීල් කරන්න. මම ඔයාලට තව එකක් හදලා පෙන්නන්නම්. මේ විදිහට මේකෙන් මැද්දේ ඉඳලා කෙරවලට වතුර ටිකක් ගාලා ඊළඟට මේ විදිහට එකට මුට්ටු කර ගන්නවා. ඊළඟට මේ විදිහට හොඳින් සීල් කර ගන්න ඕනේ. මේක හොඳින් සීල් වෙන්න ඕනේ. ඊළඟට මේක අල්ලලා මේ විදිහට උඩට හරවලා ඊළඟට පිරවුමෙන් පුරව ගන්න ඕනේ. පිරවුම පුරව ගද්දි මේ ගොට්ටුවේ උඩට මෙනකම් පුරව ගන්න එපා. එතකොට අපිට මේක අග හොඳින් සීල් කරගන්න බැරි වෙනවා. ටිකක් ඉඩ ඉතිරි කරන්න අග සීල් කරගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් ඔයාලට පේනවා අපේ මිනි සමෝසා ටික ගොඩක් ලස්සනට තියෙනවා. ඊළඟට අපිට දැන් මේ ටික බෙද ගන්න පුළුවන්. ඉතින් මම මේ සමෝසා වලින් භාගයක් තමයි අද බදින්නේ. ඉතින් ටික මම ෆ්‍රීස් කරලා පස්සේ බදින්න තියාගත්තා. ඉතින් මේ වෙලේදී තෙල් එක හොඳ මට්ටම රත් වෙලා තියෙන්නේ. ලිපේ ගෙදර මධ්‍යම මට්ටම තියෙන්න ඕනේ. ඊළඟට මම මේ සමෝසා ටික කොටස් කීපයකට බෙද ගන්නවා. ඉතින් ආයෙත් මතක් කරගන්න ලිපේ ගෙදර මධ්‍යම මට්ටමේ තියාගන්න. සමෝසා ටික මේ විදිහට දෙපැත්ත හරවමින් හොඳින් බෙද ගන්න. ඉතින් ඔයාලට මේ සමෝසා වල එක බැච් එකක් බැද ගන්න විනාඩි 4-5ක් වගේ කාලයක් යනවා. මොකද ලිපේ ගින්දර වැඩි කරලා ඔයගොල්ලෝ ඉක්මනින් බැද ගන්න ගියොත් මේ සමෝසා වල මැද අමු වෙනවා. ඒ නිසා ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගෙන හොඳින් රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ සමෝසා හොඳ ගෝල්ඩන් කලර් එකක් දැන් ඇවිත් තියෙනවා කියලා. ඒ වගේම මේ වෙලාවට ඔයාලට තේරෙයි හැන්දට සමෝසා වල හොඳ ඝන ගතියක් ඇවිත් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ වෙලාවේ තෙල් බේරලා ඔයගොල්ලෝ ලිපෙන් ඉවත් කර ගන්න පුළුවන්. ඊළඟට සමෝසා වල තියෙන වැඩිපුර තෙල් ටිකත් ඉවත් වෙලා යන්න මේ විදිහට පේපර් සර්වේ ටිකක් එලාගත්ත භාජනයක් ඇතුලෙන් දාගන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත සමෝසා වලින් කොටසක්. ඉතින් මට රුලන් කෝප්ප එකකින් සමෝසා 24ක් හදාගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලට ඇහෙන්නේ කොච්චර ක්‍රිස්පි ගතියක් අපේ සමෝසා වල තිබ්බද කියලා. ඉතින් මේක රුලන් වලින් හැදුවා කියලා නැහැ. පාන් පිටි වලින් හැදුවා වගේම ගොඩක් රසට ඒ ක්‍රිස්පි ගතියටම ගොඩක් හොඳින් තියෙනවා මේ සමෝසා එක. ඉතින් ඔයාලට මේ මිනි සමෝසා එක පුංචි බබේගේ බර්ත්ඩේ පාටි එකකට එහෙම නැත්නම් ඔයගොල්ලෝ තියබන වෙලාවකට ගොඩක් රසට පහසුවෙන් අඩු වේදමකට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ රෙසිපි එක try කරලා බලන ගමන් ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.